Hey baby. Love you. ඕයි නිදා ගනින් බා. බලහන්කො වෙලාව කීයද කියලා දැන්. යකෝ 12යි වෙලාව. උදේ 4ට බං වැඩ. නිදා ගනින් බල්ලෝ, නිදා ගනින්කෝ. ගෑනිත් එක්ක පස්සේ මලකඩ ගෑනිට පස්සේ තොත්තු දීයා. දැන් නිදා ගනින්. ඔය ඉතින් මේ ගෝධියට සිංහල තේරෙනවද? අයියෝ. අයියෝ. හීතලයි හීතලයි යකෝ. ඒසි එක වහපන්කෝ බල්ලෝ. තෝ මේ හරක් මාළු කාලා දාවේ. අම්බෝ හීතලයි. යකෝ මේ වින්ටර් එක කියලා තෝ දන්නේ නැද්ද? මේ තෝගේ ගෙවල් තියෙන ඇන්ටාර්ක්ටිකාවේද කියපන් බල්ලෝ. මේ උනන් දැන් ඉතින් මම හීතලේ වෙවුලනෝ. තව විනාඩි 10කින් වැඩට යන්න තියෙනවා. මේ බල්ලත් එක්ක බෑ. මේ වගේ එකෙක් නම් හම්බෙන්න එපා කාටවත් රූම් පාට්නර් විදියට..